වෙනරබල් විඤ්ඤාකර හාමුදුරුවෝ, මේ හාමුදුරුවෝ තමයි පීස් වොක් එකේ නායක හාමුදුරුවෝ. මේ හාමුදුරුවෝ මහණ කළේ අපි, නම දුන්නෙත් අපි. අවුරුදු 30 40 ගානක සම්බන්ධයක්. ඒ නිසා අත්තනගල්ල රජ මහා විහාරයේ තියෙන එච්චර සැලකිල්ල නිසා තමයි මේ ලංකාවට ආපෙලා ඉස්සෙල්ලා මෙතන පොළොව පහ ගාලා මේ අරහත් භූමියේ පිහිට ලබා ගන්න ඉතාමත් හොඳ සුපේතල ශික්ෂාකාමී හොඳ ප්‍රතිපත්තිගරුක හාමුදුරුවරු වියට්නාමේ ථේරවාද හාමුදුරුවරු පඤ්ඤාකර හාමුදුරුවෝ. ඒ නිසා දැන් බලා ගන්න මේ ඉන්නේ පීස් වොක් එකට ගිය මේ තුනකයා ආලෝක. මෙයාට පුදුමාකාර විදිහේ ගෞරවයක් දෙන අතීතයේ හොඳ පුණ්‍ය ශක්තියක් තිබිච්ච කෙනෙක් තමයි අපේ පඤ්ඤාකර හාමුදුරුවෝ ගාවට ඇවිල්ලා හාමුදුරුවන්ගෙත් ගෞරවය දිනාගෙන තියෙන්නේ. මේ පළවෙනි වතාවට ලෝකේ අහස් යාත්‍රාවක කැබින් එක, ඒ කියන්නේ ඇතුලේ සීට් එකක් අරගෙන මේ මිනිසෙක් වගේම යන්න අවස්ථාව ලැබුණ එකම සුනඛයා, එකම මේ සතා. ඒ නිසා බොහොම පුණ්‍යවන්ත සතෙක්. එයා මේ ගමන පුරාම ගියා ඉන්දියාවේදී හම්බුනේ මේ හාමුදුරුවන්ට. හොඳයි, දැන් උන් බලා ගන්න අපි දැන් ඒ හාමුදුරුවන්ට පොඩ්ඩක් රෙස්ට් කරන්න. ඊයේ රෑ එළි වෙනකම්ම ප්ලේන් එකේ ඇවිදිලා මහන්සි රෙස්ට් කරන්න පොඩ්ඩක් දෙනවා. කරුණාකරලා ඔතන ඉඩ දෙන්න.